අයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැම කෙනෙක්වම අපේ YouTube channel එකට. ඔයගොල්ලෝ දන්නවනේ අපි හැමදාමත් ගේන්නේ විශ්වාසවන්තව ඔයගොල්ලන්ට මෙලදී ගන්න පුළුවන් හොඳම තත්ත්වයේ තියෙන වාහන. ඉතින් අද අපි ගෙනලා තියන්නේ සුපිරිම තත්ත්වයේ තියෙන ටැකර් වර්ගයේ බයික් එකක්. ඉතින් ඒ වගේ තමයි මතක් කරන්න ඕන. ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් නම් අපු subscribe කරලා පහත තියෙන bell icon එකත් click කරන්න නම් අමතක කරන්න එපා. ඉතින් විශේෂම කියන්න ඕන මේකේ තියෙන D2 original උල් තටු. ඒ වගේම තමයි chassis number එකත් හොඳම තත්ත්වයේ තියෙනවා. original ජපන් තටු තියෙන්නේ. original RK XL rims. ඒ වගේම තමයි tire 100%ක් හොඳයි. ඒ වගේම තමයි කියන්න ඕන original key එක තමයි තියෙන්නේ. original mileage එක කිව්වොත් එහෙම 9980ක් තමයි mileage එක තියෙන්නේ. location එක කිව්වොත් එහෙම චිලව් වල තමයි හලාවත තමයි මේක තියෙන්නේ. exchange කරගන්නත් ඔහු කැමතියි කියලා කිව්වා. මේකේ මුළු ගාන විදියට කියලා කිව්වේ 8.90ක් 8,90,000ක් තමයි කියන්නේ. ඉතින් exchange කරගන්න උනත් පුළුවන්. ඕගොල්ලන්ට මේ නම්බර් එකට දැන්ම කතා කරොත් 077යි 12යි 73යි 792 077යි 12යි 73යි 792 කියන නම්බර් එකට ඔයගොල්ලෝ දැන්ම කතා කරොත් ඔයගොල්ලන්ට පුළුවන් මේ දැන්ම මේ බයික් එක මිලදී ගන්න. ඉතින් අපි ආයෙත් මතක් කරනවා ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් නම් අපව subscribe කරලා පහත් වෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එන හැම කෙනෙක්ටම ජය වේවා.